සෞඛ්‍ය ලේකම්වරිය පත්වෙන්නේ පහුගිය දින 52 ආණ්ඩුව වෙලාවේ අධිකරු ජනාධිපතිතුමා විසින් තමයි සෞඛ්‍ය ලේකම්වරිය උපත් කරන්නේ. සෞඛ්‍ය ලේකම්වරිය අනිත් සෞඛ්‍ය ලේකම්වරු පිළිගන්න මැලි වෙච්ච ගිහිල්ලා අනිත් සෞඛ්‍ය ලේකම්වරු රකින්න උත්සාහ කරපු රාජිත් සේනාරත්නව ජනතාව ඉදිරියේ නිර්වස්ත්‍ර කරලා තියෙනවා. අපි මුලින්ම ස්තුතිවන්ත වෙන ඕනේ සෞඛ්‍ය ලේකම්වරියට. අර සභාපති විරිස්තුමා ඇහුවා වගේම මේ කියන ඒවා කරන්නමද සෞඛ්‍ය ලේකම්වරු ලේකම්වරියන් ඉන්නේ කියන එකට එතුමිය 100%ම හොඳ දෙයක් නොවුනත් මුදල් ගෙවලා තිබුණත් ඒ ගෙවපු බව කියන්න නිර්භය වීමම අපි අගය කරමු. මොකද සෞඛ්‍ය ලේකම්වරිය ඉතා පැහැදිලිව කියනවා මේ ආයතනය පෞද්ගලික ආයතනය. මේ ආයතනය අපිට අයිතිත් නැහැ. සෞඛ්‍ය අමාත්‍යංශයට අයිතිකුත් නැහැ. පවර ගැනීමක් කරලත් නැහැ. හැබැයි අපි එයා නෙවිල් ප්‍රනාන්දු මහත්තයා ලංකා බැංකුවෙන් ගත්ත ණයත් ගෙවනවා. නෙවිල් ප්‍රනාන්දු මහත්තයා වැඩට ගත්ත අයට පඩිත් ගෙවනවා. ඒ රෝහලත් පවත්වගෙන යනවා. හොඳයිනේ. ඒ කියන්නේ සයිටම් එක වැහුවට පස්සේ නෙවිල් ප්‍රනාන්දු මහත්තයාට වංචාව කරගෙන යන්න. ඒ කියන්නේ වංචා සහගත ආයතනේ වැහුවාම මේ නෙවිල් ප්‍රනාන්දු රෝහල පෙන්නගෙන තමයි සයිටම් ආයතනට ළමයි ගත්තේ. අපි සයිටම් විරෝධී ජනපෞර හදලා මේකට විරුද්ධව සටන ඉදිරියට අරන් යනකොට අර ඕනම ගොනෙකුට ඇමතිකම් කරන්න පුළුවන් කියලා ඔප්පු කරන ඊට මග පෙන්නන අපේ පාර්ලිමේන්තුවේ ඉන්න සභානායකතුමා කියනවා අපි සයිටම් ආයතනය කියන මේ හොරකම කරන තැන පවර ගන්න කිව්වම මම රෝහල පවර ගන්නවලු. ඒ කියන්නේ මේ ලෙඩේ දින අක්කට එයා නංගිගේ ඔපරේෂන් එකක් කරන්න යනවා. එයාලගේ බුද්ධි මට්ටම අනුව තමයි එයා අර ස්වාමීන් වහන්සේ කෙනෙකුට කතා කර බෙඩපාව අපි දැක්කනේ. මේ රටේ ඉන්න ස්වාමීන් වහන්සේලා සහ ජනතාව පරයෝ කියලා හිතන පරබල්ලෝ කියලා හිතන එයාලට මොකක් කියලා මන් දන්නේ කතා කරන්න ඕනද කියලා ජනතාව පරබල්ලෝ කියලා හිතනවා නම් ඔය වගේ ඇමතිවරුන්ට කියන්නේ මොකද්ද කියලා අපි මුලින්ම හිතන්න ඕන. කොහොමනත් ඒ ගාන්ට ගිය සභානායකවරයෙක් ඉන්න රටක ඒ සභානායක කරපු ප්‍රකාශය තමයි මට මතකයි අප්‍රේල් මාසේ අපි කොටුව දුම්රිය ස්ථානයේ ඉස්සරහා දෙවන්ත රැලියක් පවත්වනකොට මේ සභානායකවරයා ප්‍රකාශයක් කරනවා මම නෙවිල් ප්‍රනාන්දු රෝහල රජයට පවර ගන්නවලු. එයාට තියා මෙච්චර මේ ගේම් ගහන රාජිත සේනාරන්දරවත් පවර ගන්න බෑ. එහෙම එයා පවර ගන්න. එතකොට ඒක තමයි යාළගේ පටන් ගන්න. එතකොට නෙවිල් ප්‍රනාන්දු රෝහල පවර ගන්නවා කියන්නේම බොරුව පටන් ගත්තා. හැබැයි සයිටම් එක වැහුවට පස්සේ අධිකර ජනාධිපතිතුමාගේ මැදිහත්වීමත් එක්ක දැන් සයිටම් එකට සල්ලි එන්නේ නැත්තම් නෙවිල් ප්‍රනාන්දු රෝහල තියාගෙන ඉන්න එක නෙවිල් ප්‍රනාන්දු මාත්‍රේ ඇති වැඩක් නැහැ. මොකද හම්බ කරපු ආයතනේ වහලා හොරකම කරපු තැන. එතකොට මේක කාට හරි දීලා නිදහස් වෙන එක තමයි එයාගේ ප්‍රතිපත්තිය. එයාගේ ඉතිහාසය ආරම්භ වෙලුවත් පේනවනේ පාර්ලිමේන්තු මන්ත්‍රී වෙලා තින්න එක පක්ෂකින් තව පක්ෂයකට මාරු වෙනවා. පක්ෂ මාරු කර කර හිටපු ඒ දේශපාලන ජීවිතය තුළ ප්‍රතිපත්තියකින් තොරව කටයුතු කරපු කට්ටිය. ඒක හැබැයි ප්‍රායසයන අරනත් එක ගැලපෙනවා. මොකද මේ වෙනසක් නැහැ. ඒ දෙන්නව එක ප්‍රතිපත්තිය. එතකොට රාජසේන ආරන්ද ඇමතිවරයාට පුදුම දුකක් පහළ වෙනවා මේ නෙවිල් ප්‍රනාන්දු මහත්තයා ගැන. පහළ වෙලා ඔයා ඉතින් මේ සයිටම් එකත් වහලා දීදී සල්ලි හම්බ වෙන්නේ නැතිකොට ඔයා මොකටද මේ ණය ගෙවන්නේ? මං ගෙවන්නම් කොට ණය කියලා එයා පවර ගන්නවා. පවර ගන්න කේ දින ගැටලුව තමයි මේ රටේ ජනාධිපතිවරයා හැල්ලුවට ලක් කරනවා. අතිගරු ජනාධිපතිතුමාව ගෙන්නලා නෙවිල් ප්‍රනාන්දු රෝහලට. මොකද ජනාධිපතිතුමා සෞඛ්‍ය ඇමතිවරයා ඉඳද්දි නෙවිල් ප්‍රනාන්දු රෝහලේ උත්සවයට ගියේනේ. එහෙම හිටපු සෞඛ්‍ය ඇමතිවරේ. එහෙම සෞඛ්‍ය ඇමතිවරයෙක් තමයි ජනාධිපති වෙන්නේ මේ රටේ. එහෙම බී වෙච්ච සෞඛ්‍ය ඇමතිවරයා ඉඳලා ජනාධිපති වෙච්ච අපේ ජනාධිපතිතුමාව මේ රාජසේනාරන්ද තමන්ගේ කුණුකොඩට අරන් ගිහලා දානවා. අරගෙන යනවා නෙවිල් ප්‍රනාන්දු රෝහල රජයට පවර ගන්න කියලා. ජනාධිපතිතුමා දන්නේ නැතුව ඇති මේක පවර ගන්නවද නැද්ද කියලා. ජනාධිපතිතුමා එතනට යනවා කතාවක්වත් පවත්වන්නේ නැහැ.